හරිද? ඔන්න හොඳට බලා ගන්න මේ කාරණාව හරි පට්ට මේක හරිද? ඔන්න බලා ගන්න. මේක නිකන් විවාහයක් වගේ වැඩක්. ඉන්නේ කසාදයක් විදිහට. හරි කසාද බැන්දට පස්සේ දෙල්ලන්නේ නැහැ. හරිද? කසාද බැන්දට සෙල්ලන්නේ නැහැ. මේ තමයි රයිස් එක. නැත්තම් කොත්තුව. මේක තමයි කොත්තු. කඩෙන් ගෙන කොත්තුව. හරිද? කඩෙන් කොත්තුවක් ගෙනහවම අපි කසාද බැඳලා ඉන්නේ මොකෝ වෙන්නේ? ඒ කොත්තුව සමානව දෙන්නටම බෙදෙන්න ඕන. හරිද? මොන බලා ගන්න. අර කසාද බැඳලා තියෙනවා. කඩෙන් කොත්තුවක් ගේනවා. එහෙම කොත්තුවක් ගෙනාවොත් අනිවාර්යෙන් දෙන්නටම සමානව කොත්තු බෙදෙන්න ඕන. නැත්තම් කේස්. හරිද? මට යාළුවෙක් කිව්වා ඒක ඇත්ත නැත්ද දන්නේ නැහැ. හරිද? මේ යාළුවා කොහේ හරි ඔන්න කොළඹ පැත්තේ මොකක් හරි කොළඹ කොහේ බොරොල්ලේ හරි කොහේ හරි වැඩ කරන දවස්වල මෙහාගේ මේ මොකක් හරි පාර පැනලා ඊදසත් නීති තිබ්බනේ පුතේ පාරක හරියම පයින්න ඕන කියලා. තාමත් ඒ නීති තියෙනවා. ඒකෙන් නඩුවක් කාලා මිනිහා උසාවිය කියලා නඩුවට. යනකොට husband and wife ගේ divorce case එකක් ඇවිල්ලාලු මම දන්නේ නැහැ මේක යාළුවෙක් කියපු කතාවක්. හරිද? බොරුවක් කිව්වද දන්නේ නැහැ. හරිද? divorce case එකක් ඇවිල්ලා මේ කසාද බැඳලා අලුත් ජෝඩුවක්. يعني අලුත් බැඳපු ජෝඩුවක් කියලා හොඳට පේනවලු. හරිද? divorce case එකක් දාලා තියෙනවා. නෝනා තමයි දාලා තියෙන divorce case එක ස්වාමි පුරුෂයට විරුද්ධව. ඇව්වහම දැන් නඩුව විභාගද මූ බලන් ඉන්නවා දාලා මොකද්ද මේ කියන්නේ කියලා. දැන් නඩුව ගත්තලු. දැන් ඇහුවලු නෝනාගෙන් ඇයි ඔයා මෙයාගෙන් divorce වෙන්න ප්‍රධාන කාරණා මොකද්ද හේතුව? හරිද? මොකක්ද දෙන්න තියෙන්නේ? husband ඊයේ මේ ළඟදී කොත්තුවක් ගෙනහැල්ලා ඒ කොත්තුව තනියම කාලා. මට නොදී තනියම කාලාලු. හරිද? මෙයා කන්න ගිහිල්ලා බලද්දි ෆ්‍රිජ් එක කරලා බලද්දි කොත්තු නෑලු. මහත්ම තනියෙන් කොත්තු කාලාලු ඔක්කොම. ගෙනාපු කොත්තු තනියෙන් කාලාලු. ඒ නිසා මම මෙයාට විරුද්ධව නඩුවක් දාලා මම මෙයාගෙන් ඩිවෝස් වෙනවලු. ආතල්නේ. හරිද? මම දන්නේ නැහැ හොදේ. මටත් මගේ යාළුවෙක් කිව්වේ බොරුත් දන්නෙත් නැහැ. හරිද? දැන් ගොඩක් පරණ සිද්ධියක්. දැන් අවුරුදු 10ක් විතර මේක පරණ සිද්ධියක්. ඔන්න මම මතක් කළා වාට කිව්වා උට වෙච්ච සිද්ධාන්තයක්. හොඳ? ඔන්න ඔය වැඩක් තමයි පුතේ මෙතනත් තියෙන්නේ. හරිද? හරිද? මේ බලන්නකෝ. මෙතන වෙන්නේ ඒ වගේ සිද්ධාන්තයක්. එහෙනම් මේ බලන්න කොත්තුව දෙන්නට සමානව බෙදෙන්න ඕන. හරිනේ? ඕන එහෙනම් ලස්සනට බලා ගන්න වැඩේ. right? එහෙනම් A B set වෙනවා. ඔන්න කොත්තුවයි husband උයි. ඒ වගේම කොත්තුවයි බිරිඳයි. හරිනේ? කොත්තුවයි husband උයි කොත්තුවයි බිරිඳයි. දෙන්නම ලස්සනට විවාහයක් හැදිලා නැහැ ලස්සනට දෙන්න. හරිනේ? ඒක එක නීතියක්. විග්ගටන නීතිය. හරිනේ? දැන් ඕක අපිට මෙහෙම